රයිට්. මේ තියෙන්නේ අබාන්ස් ඔටෝ එකෙන් අද හඳුන්වලා දීපු යාඩිය අලුත්ම ස්කූටර් එක. ඉතින් අපි අර හැම කෙනෙක්ටම ඉලෙක්ට්‍රික් යතුරු පැදියක් මිලදී ගැනීමට එහෙම නැත්නම් යතුරු පැදියක සිහිනය සැබෑ කර ගැනීමට අනගි අවස්ථාවක් තමයි අපි අද උදා කරලා දුන්නේ. ඉතින් මේ යාඩියා කූල් ජොයි ඉලෙක්ට්‍රික් ස්කූටර් එක ඔයාට ජොයි එකේ පදින්න පුළුවන්, කූල් එකේ පදින්න පුළුවන් යාඩියා කූල් ජොයි ඉලෙක්ට්‍රික් ස්කූටර් එක. ඉතින් මේක අපි තාරුණ්‍යයට පොඩි ෆැෂන් එකකට කියුට් ස්කූටරයක් විදියට අද හඳුන්වලා දුන්නා. ඉතින් ස්මාර්ට් ස්කූටර් එකක්, කියුට් ස්කූටර් එකක්. ඔයාලට පුළුවන් මේක ඉතාමත්ම නුදුරේදී ඔයාලගේ කරගන්න. ඊට අමතරව තව දෙයක් තියෙනවා. මේ කූල් ජොයි ඉලෙක්ට්‍රික් ස්කූටර් එක අපි හඳුන්වලා දෙනකොට අපේ තියෙන ප්‍රොමෝෂන් එකක්. ඒක තමයි ඔයාලට පුළුවන් මේ බයික් එකේ ප්‍රයිස් එක ගෙස් කරන්න. එතකොට මේ ප්‍රයිස් එක ගෙස් කරලා අපේ පේජ් වල, ඊට පස්සේ අපේ චැනල්ස් වල තියෙනවා මේකට අදාළ QR code එකක්. ඒ QR code එක ස්කෑන් කරලා ඔයා ගෙස් කරන ප්‍රයිස් එක දාන්න. ඒ ගෙස් කරන ප්‍රයිස් එක දැම්මට පස්සේ ඔයා මේකේ ප්‍රයිස් එක හරියට ගෙස් කරලා තිබ්බොත් අපි දෙනවා ඔයාට මේ බයිසිකලේ නිකන්. පැහැදිලි නේ? හැබැයි එකක් මතක තියාගන්න, මේක ප්‍රයිස් එක දානවට අමතරව ඔයා ඊට කලින් අපේ Facebook page එක, TikTok channel එක, YouTube එක, Instagram එක follow කරලා like කරලා තියෙන්න ඕනේ. එතකොට එහෙම කරලා ඔයාගේ ප්‍රයිස් එක හරි ගියොත් අපි ඔයාට දෙනවා මේ බයික් එක නිකන්. මේක ඉදිරි සති 3 ඇතුළත අපි මේ ප්‍රොමෝෂන් එක රන් කරනවා. ඉතින් පුළුවන් ඔයාට මේකේ ප්‍රයිස් එක ගෙස් කරන්න. මොකද හේතුව මේක හැමෝටම මිලදී ගන්න පුළුවන් ප්‍රයිස් එකක් දෙන්න අපි බලාපොරොත්තු වෙනවා. මොකද අපේ බලාපොරොත්තුව සියලු දෙනාටම යාඩියා ඉලෙක්ට්‍රික් යතුරු පැදියක් පදින්න තියෙන සිහිනය සැබෑ කරන එක.